ආච්චි, උදේම නිවුස් අප්ඩේට් එක මොකක්ද? ෂෝක් නිවුස් එකක් තියෙනවා. අර සමන්ති කෙල්ලගේ බඩ පොඩ්ඩක් ඇවිත් නේද? අනේ ඔව් ඔව්. මට හිතෙන්නේ ප්‍රෙග්නන්ට්. තාම ස්කූලේ යනවා. ඒ වුණාට ඊයේ රෑ කාපු කොත්තුව නම් ජරාවක්. එයාගේ වයිෆ් පැනලා ගිහින්ලු. කාත් එක්කද පැනලා ගියේ? මීහරක් බලන සරත් එක්කලු. යකෝ මගේ ගෑණි අම්මලගේ ගෙදර ගියේ. ටීචර් හැමදාම සමන්ති එක්ක එක්ස්ට්‍රා ක්ලාසස් කරනවා. අයියෝ එහෙමද? මං දැක්ක සර් බයික් එකෙන් ඩ්‍රොප් කරනවා. අර මුදලාලි එක්ස්පයර්ඩ් බිස්කට්ස් විකුණනවා. මේ බිස්කිට් එක 2026 ජනවාරි එක්ස්පයර්ඩ් සුනිලෝ. ඕක ඔය හදපු දිනේ බඩ. අම්මෝ මිනිහ නැති ගෑණි තව එකෙක් අල්ලගෙන මගුල් නටන්න. ශාන්තයි ශාන්තයි. අද අප්ඩේට් එක මොකක්ද? ඒ වුණාට මුන්ගේ වැඩ පේනවනේ. ගම රන් වෙන්නේ මගේ නිවුස් වලින් තමයි. ආච්චි තමයි ගම ගිනි තියන්නේ. මගේ ජොබ් එක තව පොඩ්ඩෙන් නැති වෙනවා. මං ගමෙන් යන්න හිතුවා. හැබැයි ග්‍රාම සේවක මහත්තයගේ ගෑනු හුටපටයක් ගැන අලුත් නිව් එකක් තියෙනවා. මොකද වෙන්නේ?